Hi ළමයි සිංහල with happy tips මගේ YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ ජාතක කතා වලින් ඕනෙම විචාරයකට ලියන්න පුළුවන් උඩට. ඔයාලට විචාර ලියන්න ඔයාලා බයයි නේද? ඔයාලා ලියන්නේ කැමති නැත්තේ ඒ විචාර වලට උඩට ඔයාලට මතක නැති හින්දා තමයි ප්‍රධානම හේතුව. හැබැයි මේ උඩට මතක තියාගන්න පුළුවන් සරල ක්‍රමයකට මම අද ඔයාලට අරගෙන ආවා. ඔයාලා ඒක try කරලා බලන්න ඔයාලට මේ ක්‍රමය පුළුවන් වෙනවද කියලා. ඔයාලා දන්නවනේ විචාරයක් ලියද්දී අනිවාර්යෙන්ම අපි ඒ විචාර ප්‍රශ්නයට අදාළව උත්තර 4ක් හෝ 5ක් අපි මේ විචාරයට ඇතුළත් කරන්න ඕන. ඔයාලට ටයිම් එක අනුව ඔයාලට පුළුවන් ඒක බැලන්ස් කරගෙන ලියන්න. හැබැයි ඒක ලියලා ඔයාලා පුරුදු වෙන්න ඕන. අපි යම් බලන්න අද ජාතක කතා වලින් මේ උත්තර මොනවද කියලා බලන්න. අපි ඉස්සෙල්ලම බලමු චුල්ලදනුද්දර ජාතකය. බුදුරජාණන් වහන්සේ ජේතවනාරාමේ වැඩවසන සමයෙහි එක් ස්ත්‍රියක් කෙරෙහි උකට ලියූ භික්ෂු කෙනෙකුන් වහන්සේ ආරම්භය මේ ජාතකය දක්වන ලද. මේකදී නිමිත්ත දැක්වීම එහෙම නැත්නම් රචනා උපක්‍රම යටතේ මේ උද්දුතේ දක්වන්න පුළුවන් ඔයාලට. 2 තක්සලා නුවර දිසාපාමොක් ආචාර්ය සමීපයට බ්‍රාහ්මණ කුමාරයෙක් ගොස් සියලු ශිල්ප ඉගෙන ඉනුත් ධනු ශිල්පය නිමවා උගත. මේකෙදිත් පුරුෂාධිපත්‍ය පොදු සමාජ ලක්ෂණ ඒ කාලේ පුරුෂයන් පමණක් ඉගෙනගෙන තියෙනවා කියන එක ඒක සමාජ ලක්ෂණයක්. ආත්ම සංයමය සංක්ෂිප්ත බව කියන ඒවට දක්වන්න පුළුවන්. අංක 3 හස්තියා දිවගෙන එන්න ඊදණ්ඩක් ඇඳ පියා ඇරගෙන විද්දාහු වාත කුඹයෙන් විද පළවා ඇතා එතනම එලා නික්මුණු කලට. එතන තියෙනවා අතිශයෝක්තිය. 4 අනික් අනාන්තරයක සොරුන් 500ක් දඩමස් පුලුස්සා කන කලට. එතන තියෙනවා සමාජ ලක්ෂණය. එතකොට සමාජ ලක්ෂණයේදී සමාජය කොතනම් පිරිහිලාද නේද? සොරු 500ක් ඉන්නවා කියන්නේ එතන කළු ආර්ථික කටයුතු තමයි හෙළි වෙලා තියෙන්නේ. හරිද? ඒක දක්වන්න පුළුවන් සමාජ ලක්ෂණයක් කියලා ඇහුවොත්. සමාජය පිළිබඳව ඇහුවොත් ඒ කාලේ තිබිච්ච සමාජ ලක්ෂණයක් විදිහට මේ උද්දුතේ ගන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලට පේනවා මම එහා පැත්තේ පොඩියට රූප සටහන් ඇඳලා තියෙනවා. ඒක ඔයාලට මතක හිටින් තමයි මම එහෙම කරේ. දැන් ඔයාලට උද්දුතයක් ගත්තා. මතක තියාගන්න ඒක කතාවක් වගේ ඔයාලා ඒක මතක තියාගන්න. එතකොට ඔයාලගේ ප්‍රශ්නේ يعني විචාර ප්‍රශ්නේ කොයිතරම් අමාරු වුණත් ඔයාලට හරිම ලේසියෙන් මේ උද්දුතේ මතක් කරගෙන මේ ඒ අදාළ උද්දුතේට හරියන්න ලියන්න පුළුවන්. ඔයාලට ගොඩක් වෙලාවට උද්දුතයක් ලියන්න ගත්තට පස්සේ උද්දුතේ මුල මතක නෑ මැද මතක නෑ එක්ක පටන් ගන්න විදිහක් හිතා ගන්න බෑ. එහෙමනේ. හැබැයි මේ ප්‍රශ්නේ ඉතන ගොඩක් දුරට අඩු කර ගන්න පුළුවන්. ඔයාලා මේ කතාවක් වගේ මතක තියාගන්න චුට්ටි රූප සටහනකින් මේ උද්දුතේ ඔයාලට මතක තියාගන්න පුළුවන් නම් ඇත්තටම මේක ටගල් මතක් වෙනවා ඔයාලට. මේ අමාරු වචන අනේ මේක අමාරු වෙන්නේ එහෙම කියලා හිතන්න නැතුව මේ හරිම සරලව ඔයාලා හිතන්න පුළුවන් වෙන. හිතලා ඒකේ විදිහට පාඩම් කරගත්තම ඔයාලට ඒක ලියන්න පුළුවන් ළමයි. අංක 5 චුල්ලදනුද්දරයෝ එකින් එකාට සොරු 500 එකක් අඩු ඊදණු 500 මිදේ එළූහ. එතනක් තියෙන්නේ අතිශයෝක්තිය. ඒ කියන්නේ චුල්ලදනුද්දර කුමාරය සොරු 500ක් මරලා දාන විදිහනේ දක්වලා දීලා තියෙන්නේ. එතකොට ඔයාලා කටු සටහනක හරිය උද්දුත ලියා ගන්න තැනක් තියෙනවනේ. ඔයාලට පොතේ තියෙදිම වලට වඩා ඔයාලට අදාළ උද්දුත වෙනම සටහන් කරගන්න එක ඉතාම පහසු වෙන්නේ. අන්න ඒ වගේ වෙලාවකදී ඔයාලා එතන චුට්ටියට රූප සටහනක් ඇඳගෙන ඔයාලට ඒක මතක හිටින විදිහට ලස්සන වෙන්න ඕනේ නැහැ. ඒක කටු සටහනක්. නිකන් කටුවට පොඩ්ඩක් ඔයාලගේ ඔළුවටයි මේක යන්න ඕනේ. ඒක මතකෙ හිටින්නේ ඕනේ. ඉතින් ඒක නිසා පොඩියට ඇඳ ගන්න. අංක 6 සොර දෙඩුවා හා චුල්ලදනුද්දරයන් හා උන් කා සොරා යටකොට ඔබාගෙන චුල්ලදනුද්දරයෝ සොඳුර කඩුව දීලව යත දික්කොට ලන්නා සොරාට කඩු මිටදී චුල්ලදනුද්දරයන්ට කොපුව දිලුහ. එතනදී ස්ත්‍රියගේ චපලත්වය ස්ත්‍රිය ලෞකිකත්වයට වසඟ වෙනවනේ. එතකොට ස්ත්‍රිය කොච්චර චපලද කියන මානුෂීය ලක්ෂණය එතනින් හෙළි වෙනවා නේද? අංක 7 සොර දෙඩුවා සිතන්නේ බාල කල පටන් පරණ පුරුදු පුරුෂයා මරවා මා කෙරේ ලෝභ කළාය. ඉදිරියේ අනික් පුරුෂයෙකු දුටත් මටත් මේ කරන මානියයි තිත්තේලියක් තියන්න. ඊට පස්සේ 8 වෙනි උද්දුතේ මෑගෙන් මට ප්‍රයෝජන නැතේ. මෑ මෙතනම අරපියා එළිය සිතා. ඔයාලට මේ උද්දුත දෙකකින් පහසු උද්දුතයක් මතක තියාගන්න. එතනදී දූරදර්ශී බව. ඒ කියන්නේ මානුෂීය ලක්ෂණයක් නේද? දූරදර්ශී බව කියන්නේ මිනිසෙක්ගේ හිතේ පවතින දේ අනේක දූරදර්ශී. දූර දකින්නවා. දූර දැකලා යා ස්ත්‍රියව දාලා යන්න තීරණය කරන අවස්ථාව නේද? ඒ කියන්නේ ලෞකිකත්වයට වහල් නොවීම. ස්ත්‍රිය වගේ නෙමෙයි එයා හිතනවා මටත් මේ කුමාරයට වෙච්ච දේ වෙන්න පුළුවන් කවදා හරි කියලා ඒ ස්ත්‍රිය මෙතන දාලා යන්න එයා කටයුතු කරනවා. අංක 9 ඇයි සාම්පුත්‍රයාණෙනි මා අර්පියා නික්මුණු නියාද? ඒකෙදි තියෙනවා ස්ත්‍රියගේ මෝඩකම සරදමට ලක් කිරීම. අංක 10 ස්ත්‍රී ගඟ සමීපයේ බැද්දේ උන්නීය. ඒක කෙටි වැකිලමයි.
අංක 11 කැනහිල් මාංශ කැටියක් දැගෙන ගඟ සමීපයේ ගොඩ අසල යන කලට මත්ස්‍යයෙක් දියෙන් ගොඩට පැනපීය. කට තිබූ මාංශ දමා මත්ස්‍යයා දෑ ගන්නට දීූ කල මත්ස්‍යයා දියට පැනපීය. උකුසු මාංශ කැටිය දෑගත. බලන්න එක ලස්සනට දිගයි තමයි. ඒ උටුතේ දිග. හැබැයි ඔයාලට මේක ලස්සනට රූපයක් එහෙම නැත්නම් කතාවක් හිතේම වවා ගන්න බැරිද? ඔන්න නරියෙක් යනවා මාංශ කුට්ටියක් අරගෙන මස් කෑල්ලක් අරගෙන ගඟ සමීපයට යනවා. එතනදීම වතුරේ ඉඳලා මාළුවේ ගොඩට පනිනවා. එයා මේ මාළුව දැකලා අර කටේ තිබිච්ච මස් කෑල්ල දාලා මාළුව ගන්න යනවා. හැබැයි අර කට තිබූ මාංශ කෑල්ල මේ උකුස්සෙක් ඇවිල්ලා ඒක ගන්නවා. ඉතින් එතකොට යාර මුකුත් නැති වෙනවනේ අවසානයේදී බලන්නේ උඩුදේ කොච්චර හොඳට මතක තියාගන්න පුළුවන් ද ඔළුවේ ලස්සනට චිත්‍රයක් මවා ගත්තට පස්සේ ඒකෙන් කියන්නේ අద్භූත රසය. අංක 12 ඒ සමයෙහි චුල්ලදනුත්තරයෝ නම් මේ භික්ෂුවයි. ඒ සමයෙහි ස්ත්‍රී නම් මේ ස්ත්‍රිය. ඒ සමයෙහි ශක්‍රව උපන්නේ බුදු වූ මමය. ඒකෙදී දක්වන්න පුළුවන් රචනා උපක්‍රම වලට. එහෙම නැත්නම් කියන පූර්ව අපරසන්දි ගැලපීම කියලා ඒ ජාතක කතාවල තියෙන විශේෂත්වයක් හැම ජාතක කතාවක් ඉවර කරද්දී පූර්ව අපරසන්දි ගැලපීමක් සිදු කරලා තියෙනවා. ජාතක කතාවලදී අපිට හම් වෙන අනිත් කතාව තමයි ඡන්දකින්දක ජාතකය කියලා කියන්නේ. අපි ඒකෙත් උද්දෘත බලමු. අංක 1 තමන් වහන්සේ රජකයේදී යශෝදරා දේවීන් වහන්සේ අරබයා මේ ඡන්දකින්දක ජාතක ධර්මදේශනාව වදාළ සේක. මේකෙදි නිමිත්ත. එහෙම නැත්නම් රචනා උපක්‍රම දැක්වීම යටතේ මේ උතුතේ ගන්න පුළුවන්. අංක 2 පාරමිතා ධර්ම නැමැති උතුණෙහි අග්‍රමාණික්‍ය බඳු ස්ථාන්තර ජාතකයේ. ඒ කියන්නේ රචනා උපක්‍රම. ඒකෙදි උපමාවක් දක්වන්න පුළුවන්. උපමාවක් දක්වලා තියෙනවා. ඒ වගේම රූපකයක් දක්වලා දීලා තියෙනවා. මේක දිගුවැකියක්. දිගුවැකියක් කියලා පෙන්නන ඔයාලට පුළුවන් නම් විතරක් ඒ දිගුවැකිය පාඩම් කරගන්න. එහෙම නැත්නම් පොඩි කොටසක් ලියලා මේ වගේ තිප්පේලියක් තියන්න. ඒක දිගුවැකියක් කියලා දක්වන්න ඕන නිසා. අංක 3 මේ කිඳුරා විද දිවිතර කොට මෑහ සමග වාසය කළෙම් නම් යහපතයි සිතා සැඟවී සිට කිඳුරාට හිණියක් විද්දේය. ඉතින් හඬන්නට කාරණා කවදේදයි මම දී පාද පරිචාරිකා කොට 16000ක් පුරාංගනාවන්ට අගමහසම් කෙරෙමි. මේකෙදි අශිෂ්ටත්වය සරදමට ලක්වීම එහෙම නැත්නම් අත්නව මතික බව එහෙම නැත්නම් පොදු සමාජ ලක්ෂණ. මේ උද්දෘත දෙකෙන් එකක් ඔයාලට ගන්න පුළුවන්. මතක හිටින උද්දෘතය මෙතෙන්දි මතක තියාගන්න ඔයාලා. අංක 4 අවලක්ෂණතෝ මා නිසා නිරපරාධ වූ මාගේ සමනා මැරීද ඔහු කෙරේ ස්නේහයෙන් අඩා මියෙන පමණක් මුත් ඔබට පාද පරිචාරිකා වීමක් ඒකාන්තයෙන් නොවේ. මට පැමිණියා වූ මේ ශෝකය තාගේ අඹදරුවන්ටද වේවයි. තවද දුෂ්ට වූ මහරජ තාගේ ප්‍රජාපති තොම තාද තමන් දරුවන්ද නොදැක නිරාවදීව. මේ කියන දෙකෙන් එකක් ඔයාලට මේ ආත්ම සංයමයේ උතුම් පතිවෘතාව එහෙම නැත්නම් මේ කියන්නේ පොදු මානුෂීය ලක්ෂණ නේද? ඒකින් දුරිය කොච්චර ලෞකිකත්වයට වසක වෙන්නේ නැහැ. මෙයා ඇත්තටම උතුම් පතිවෘතාවකින් ක්‍රියා කරන ස්ත්‍රියක්. අංක 5 මහරේ මල්දම් බඳු වූ අර මේ කිඳුරිය නටන අවස්ථාවේ උපමා මගින් දක්වලා දීලා තියෙනවා මහරේ මල්දම් බඳු වූ කියලා. ඒක රචනා උපක්‍රම වලට ගන්න පුළුවන්. අංක 6 දෙවි කෙනෙක් මේ ලොව ඇතනම් මහිමිහට මේ පැමිණි දුක නොබලා හරිද්දයි දෙවියන්ට උච්චායනා කොට හැඬූහ. ඒකෙදිත් උතුම් පතිවිරතාව ආචරණ කල්පිත මතවාද කියන එකට ගන්න පුළුවන්. අංක 7 ශක්‍ර දේවේන්ද්‍රයෝ දහසක් නුවණසින් ලොව බලනුවෝ මේ කාරණිය දැක බමුණු වෙසක්ගෙන ඇසිල්ලකින් අවුත් මහබෝසතාණන් ඔත් ගල් මුදුනෙහි පෙනී කෙන්නිකාවෙන් පැන්ගෙන මහබෝසතාණන් ඇඟ ඉසලූහ. එකෙනෙහි විචනසී වනය සුවව කොතන විඳි බවත් නොදත හැකි විය. එතනදිත් අද්භූත රසය අතිශයෝක්තිය කියන ඒවට මේ උද්දෘතය දක්වන්න පුළුවන්. හරි නේද? ඉතින් මම ඔයාලට අනිත් පාඩම් වලිනුත් අවශ්‍ය කරන උද්දෘත අරගෙන එන්නම්. ඔයාලා මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. bye.